රයිට් ඔන්න අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා මිස්ටර් ගැජට් මෝටෝ YouTube channel එකත් එක්ක. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ Suzuki Djebel bike එකේ chain maintenance එක කොහොමද අපි කරගන්නේ කියලා. ඉතින් මේ chain එක මම දැන් wash කරලා ඉවරලා oil කරලා ඉවරයි. හරිද? ඔයාලා දන්නවා මේ bike වලට එනවා chain lube කියලා මේ spray එකක්. ඉතින් ඒක සාමාන්‍ය රුපියල් 1000ත් 1200ත් අතර වගේ මුදලක් වෙනවා. ඉතින් එහෙම නැතුව අපිට පුළුවන් සාමාන්‍ය 20IW50 engine oil එකකින් උනත් අපිට පුළුවන් මේ chain එක lubricate කරලා තියාගන්න. ඒතර ඔයාලා දන්නා මේ chain එක open chain එකක්. මේකට cover එකක් නැහැ. ඉතින් මේ cover එකක් නැති වෙන්න හේතුව තමයි මේ හැම linkage එකකට මේ හැම chain linkage එකකටම ඇතුලේ rubber වලින් හදපු o-ring එකක් දාලා දෙනවා dust එක යනවාට. ඉතින් ඒ හින්දා අපි හැම වෙලේම ඒක පරිස්සම් කරගන්න මේ chain එක හොදන්න ඕනේ. මේ chain එක ගලවන්න නැතුව හොද ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා අපිට. ඔයාලට ගෙදර තියෙනවා නම් compressor එකක් ඔයාලට පුළුවන් මේ chain එක ගලවන්න නැතුව හොද ගන්න water gun එකකින් compressor එකකට හයි කරන water gun එකකින් පුළුවන් ඔයාලට මේක හොද ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් පින්සල් එකකින් engine oil මේකේ ගාලා මේක lubricate කරගන්න. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න දැන් මේ chain එක අපි කෙරොසින් වලින් එහෙම නැත්නම් ලාම්පු තෙල් වලින් හොදනකොට ඔයාගේ disk එක මෙතන තියෙනවා. හරිද? brake disk එකට ලාම්පු තෙල් පවා ස්ප්‍රේ වුණොත් ඔයාගේ brake වදින්න නැතුව යනවා. හරිද? ඒ නිසා brake disk එක පරිස්සම් කරගන්න අනිවාර්යෙන් brake disk එක පොලිතින් එකකින් වහන්න. මොකද මට ඒක කරන්න අමතක වුණා. ඒකෙන් මගේ brake චුට්ටක් මදි වුණා. ඊට පස්සේ මට සිද්ධ වුණා brake disk එක සබන් දාලා හොදවුවට පස්සේ තමයි මගේ brake ආපහු තිබ්බ තත්ත්වයට වදින්න පටන් ගත්තේ. ඉතින් ඒ හින්දා අමතක කරන්න නැතුව මේක ලාම්පු තෙල් වලින් හොදනවා නම් brake disk එක cover කරලා ඉන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද කරන්නේ කියලා. රයිට්